අද මම ඔයාට අභියෝගයක් දෙන්නම්. මේ වීඩියෝ එක බලලා ඉවර වෙනකන් එකපාරටවත් මට බෑ කියලා හිතන්න එපා. මොකද ඔයාගේ ජීවිතේ වෙනස් කරන ලොකුම බොරුව තමයි මට බෑ කියන වචන දෙක. ඔයා කවදා හරි හිතලා තියෙනවද ඇයි සමහර අය තමන්ගේ හීන සැබෑ කරගන්නේ? තවත් සමහර අය හීන දකින්න විතර නතර වෙන්නේ කියලා. ඒක දක්ෂකම නිසා නෙවෙයි. ඒක වාසනාව නිසාත් නෙවෙයි. වෙනස තියෙන්නේ එක තැනකයි. ඔවුන් තමන් ගැන විශ්වාස කරනවා. ඔයා එකපාරකින් ජයග්‍රහණය කරන්න ඕනේ නෑ. එක දවසින් වෙනස් වෙන්න ඕනේ නෑ. අද ඊයට වඩා ටිකක් හොඳ වෙන්න. හෙට අදට වඩා ටිකක් හොඳ වෙන්න. ඒකයි ඇත්තම දියුණුව. වැටුණා කියලා ගමන නවත්තන්න එපා. වැටෙන්නේ නැති මිනිස්සු නෙවෙයි දිනන්නේ. වැටිලා නැගිටින මිනිස්සු තමයි දිනන්නේ. ඉතින් අද ඉඳන් මට බෑ කියන වචන දෙක අයින් කරන්න. මොකද ඔයා හිතනවට වඩා ශක්තිමත් කෙනෙක්. මේ මගේ මොටිවේෂන් ඇන්ඩ් සෙල්ෆ් ඉම්ප්‍රූව්මන්ට් වැඩසටහන් බලන්න කැමති නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..